එකයි යන්නේ. ඉතින් මේ ෆ්‍රාන්ස් වල තමයි මේ සන්ෆ්ලවර් යාඩ් එක තියෙන්නේ. ප්‍රොවින්ස් කියන සිටි එකේ තමයි මේ සන්ෆ්ලවර් ගාඩන් එක තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඔයගලන්ට පේනවා සන්ෆ්ලවර් යායට ගොඩාක් වවලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේකෙන් සන්ෆ්ලවර් ඔයිල් ගන්න පුළුවන්. එතකොට සන්ෆ්ලවර් සීඩ්ස් කනවා. ඒවැ ගුණ තියෙනවා. ඉතින් ඔන්න උදේම ආවා ලැවෙන්ඩර් ගාඩන් එක බලන්න. හරිම ලස්සනයි. ඉතින් ගොඩාක් ලොකු හොඳ පර්ෆියුම්ස් හදන්නේ මෙන්න මේ ලැවෙන්ඩර් වලින් තමයි. ඉතින් හරිම ගණන් මේක. ඉතින් මේක වැවිලා තියෙන විදිහ, වවලා තියෙන විදිහ කොහොමද කියන්න තමයි ඔයගලන්ට මම අද පෙන්නන්නේ. දකින්න ඇති කොහොමද මේ ලස්සනට මේ ලැවැන්ඩර් ටික හිටවලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට පොකුරු ආකාරයට තමයි මේ ලැවැන්ඩර් හිටවලා තියෙන්නේ. ඒ වගේම ගොඩාක් වියලි ප්‍රදේශයක තමයි මෙහෙම හිටවලා තියෙන්නේ. ඉතින් ගොඩාක්ම තෙතමනේ නැහැ. ඉතින් හරිම ලස්සනයි. දැන් අපි ගිහින් බලමු මේ ලැවැන්ඩර් වලින් හදලා තියෙන ප්‍රොඩක්ට්ස් මොනවද කියලා. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ ෂොප් එක තියෙන්නේ. එහෙනම් යන් අපි ඇතුළට. ඉතින් මේ ලැවැන්ඩර් මල් වේලලා ඒවැන් ඔයිල් හදනවා. ඒ වගේම බොඩි ලෝෂන් හදනවා. ඒ වගේම ස්ප්‍රේ බොටල් හදනවා. සබන් හදනවා. ඉතින් ඔයිල් හදනවා. එන්න ඔය වගේ එකී මෙකී නොකී හැමදේම මේ ලැවැන්ඩර් වලින් ප්‍රොඩක්ට්ස් ගණනාවක්ම හදනවා. ඉතින් ලෝකේ ගොඩාක්ම ප්‍රසිද්ධ මලක් තමයි මේ ලැවැන්ඩර්. ඉතින් ලැවැන්ඩර් කියන සුවඳ ගැන කවුරුත් නොදන්න කෙනෙක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ බොටල් වලට තමයි ස්ප්‍රේ කරන්නත් පුළුවන්. මම පාවිච්චි කරන්න ගත්ත ස්ප්‍රේ බොටල් එකක් තමයි ඒක. ඉතින් යුරෝ 10ක් වගේ තමයි උනේ. ඒ වගේම හැම ප්‍රොඩක්ට් එකක්ම තියෙනවා අපිට මිලදී ගන්න පුළුවන්. අපි මොනවද මේවෙන් කරන්නේ? ඉතින් මේ වගේ සෝප්, ලස්සන විසිතුරු දේවල් මේ හැමදේම මේ ලැවැන්ඩර් වලින් හදන්න පුළුවන්. ඉතින් ගොඩාක් ෆේමස් මලක් කියලා මම කිව්වන්. ඉතින් හැම ගෙදරකම මේ ලැවැන්ඩර් නැති තැනක් නැහැ. ඉතින් අනිවාර්යයෙන් මේ සුවඳට ගොඩාක් අය ආසයි. ඉතින් අපිත් දේවල් ටිකක් අරගෙන තමයි අපි ලැවැන්ඩර් වලට මේ විදිහට සමුදුන්නේ. ඉතින් ලොකු අත්දැකීමක් වුණා ලැවැන්ඩර් යාඩ් එකක් බලන්න. ඒ සුවඳ විතරක් තිබුණට දැන් අපි ඒකේ ප්‍රොඩක්ට් එක හදන විදිහත් ඒවා කොහොමද තියෙන්නේ කියන්නත් අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ලැවැන්ඩර් යාඩ් එකට අපි සමු දුන්නේ.
ඔයාලත් මගේ වීඩියෝ එක දැකලා නොදන්න දෙයක් දැක ගන්න ඇති කියලා මං හිතනවා. එහෙනම් ඉතින් වීඩියෝ එකේ එන්ඩ් එක වෙනකක්ම බලන්න තව මොනවද ඔයගොල්ලන්ට අලුත් දේවල් මේ වීඩියෝ එකේ තියෙන්නේ කියලා. එහෙනම් ආපහු ලස්සන අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. Thank you for watching. Bye.